Hey guys, SL Tips YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම තවත් අලුත් වීඩියෝ එකක් ගෙනලා තිනවා emoney සම්බන්ධයෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ට නොමිලේ free USDT earn ගන්න පුළුවන් site එකක් ගැන. ඉතින් මේ site එක අලුත් site එකක් නෙමෙයි, ගොඩක් කල් තිස්සේ හොඳ legit site එකක්. payments දෙන ගොඩක් කල් තිස්සේ හොඳ site එකක්. ඉතින් මේකෙන් ගොඩක් කට්ටිය හොඳ ආදායමක් අරන් තිනවා, හොඳ USDT amount එකක් අරන් තිනවා. ඉතින් මම මේකේ withdraw proof පෙන්වන්නේ නැහැ. මේ සැරේ මම withdraw ගන්න පුළුවන් ගමන් මම ඔයාලට withdraw proof පෙන්වනවා. නමුත් මේකේ මම payment proof පෙන්වනවා. මේකේ වැඩ කරලා profit ගත්ත එක්කෙනෙක් මට යපු payment proof ටිකක් මම පෙන්වනවා මේක අනිවාර්යෙන්. ඉතින් ඔයගොල්ලෝ USDT කියන coin එක දන්නේ නැත්නම් මම faucet pay එකට ගිහින් පෙන්වන්නම්. ඔයගොල්ලෝ faucet pay account එකක් නැත්නම් මම හැමදාම කියනා වගේ අනිවාර්යෙන් හදාගන්න faucet pay account එකක් emoney කරනවා අත්‍යවශ්‍යයි. ඉතින් faucet pay account එක හදන හැටි videos එකක් කරන් තියෙනවා YouTube එකේ. ඔයගොල්ලෝ videos ඕන නම් comments එකේ comment එකක් දාන්න, මම අනිවාර්යෙන් video එකක් ගේන්නම්. ඉතින් ඔයගොල්ලෝ පේනවා මෙන්න එතන tether TRC20 කියලා තියෙන coin එකක්. ඉතින් මේ coin එක තමයි USDT කියලා කියන්නේ. මේකේ හොඳ market price එකක් තියෙනවා. ඔයගොල්ලෝ මම පෙන්නන්නම් ලංකන් රුපීස් වලින් කීයක්ද කියලා. එක coin එකක් දැන් ඩොලර් එකක් වෙනවා මේයින්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මෙතන ලොකු හොඳ price එකක් තියෙන coin එකක්. ඉතින් මේක earn කරන කිසිම පාඩුවක් නැහැ. ඉතින් මේකෙන් ඔයගොල්ලෝ free deposit නැතුව referral නැතුව earn කරන්න පුළුවන්. හරියට වැඩ කෙරුවොත් මේ site එකේ මේ site එක ගැන දන්න කට්ටිය නම් ඉතින් දන්නවා මේකෙන් මේකේ තියෙන ප්‍රයෝජනේ. තාමත් මේක payments දෙනවා. ඉතින් මේකේ USD 200 ගණන් ඩොලර්ස් 200 ගණන් deposit කරන කට්ටියන මම අද පෙන්නනවා deposit කරපු කෙනෙක් ෆොටෝ එකක් මට එවපු. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මම description එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ link එක click කරුවම මේ වගේ site එකට redirect වෙයි. ඉතින් මේක තමයි මම අද mobile phone එකෙන් ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලට මේක PC එකෙන් log වෙන්න පුළුවන්. නමුත් මේ දවස්වල මේක PC site එක maintenance වෙන ගමන් තියෙන. ඒක maintain කරන ඉන්න මේ දවස්වල PC site එකෙන් log වෙන්න බෑ අපිට. ඉතින් නමුත් අපිට mobile phone එකෙන් log වෙන්න පුළුවන්. ඉතින් දැන් මේක ඔයාලට පේන normal register form එකක් තියෙන්නේ. මෙතන account name එකට ඔයගොල්ලෝ characters 6කට වඩා ලොකු, ඒ කියන්නේ අකුරු 6කට වඩා ලොකු වැඩිපුර තියෙන name එකක් දෙන්න මේ වගේ. ඊට හොඳ strong password එකක් දීලා මෙන්න මෙතන transaction password කියලා තියෙන transaction password එකට ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඔයගොල්ලෝ ඒ කියන්නේ මෙතන withdraw කරනකොට මෙතනට දෙන්න ඕනේ password එක තමයි එන්නේ. ඔයගොල්ලෝ withdraw දෙනකොට මේකෙන් ඔයාලා password එක type කරන්න එනවා. ඉතින් මේ password එක තමයි මෙන්න මෙතන ඒගොල්ලෝ transaction password කියලා ඉල්ලන්නේ. ඉතින් ඔයාලට දිග password දෙන්න තමයි මෙතන මතක හිටින සාමාන්‍ය පොඩි හොඳ strong password එකක් දෙන්න. මෙන්න මෙතන පේනවා email කියලා. ඉතින් මෙතන email එකට ඔයගොල්ලෝ වැඩ කරන use කරන email එකක් දෙන්න. ඊට පස්සේ email type කරලා පස්සේ මෙන්න මෙතන verification code කියන section එක ඔයගොල්ලෝ email type කරලා පස්සේ මෙන්න මෙතන get verification code කියලා select කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ email එකට verification code එකක් එයි. මම ඔයාලට පෙන්නන්නම් මට ආපු email එක. මෙන්න මේක තමයි මට ආපු email එක. මෙන්න මේක antusdt කියන site එකෙන් මට ආපු email එක ඔයගොල්ලෝ පේනවා. මෙන්න මෙතන zoom කරුවොත් මෙන්න මේක තමයි code එක 10 minutes කියන එකට පැත්තේ මෙන්න මෙතන 106 706 කියන code එක තමයි මට ආවේ. ඉතින් ඔයගොල්ලන්ට ඒ code එක මෙතන type කරන්න තියෙන්නේ මෙන්න මෙතන. ඊට පස්සේ ප්‍රතිවස්තුන් පාට තමයි මෙන්න මෙතන invitation code කියන එක. මම invitation code එක දාලා තියෙනවා link එක පහලින් දාලා තියෙනවා invitation code එක. තමයි මම මෙතන screen එකේ පැත්තකින් දාන්න. invitation code එක නැතුව මේගොල්ලෝ මේක register වෙන්න බෑ. invitation code එකකින් තමයි ඔයගොල්ලන්ට USDT 3ක bonus එකක් හම්බෙන්නේ. ඉතින් invitation code එක ඔයගොල්ලන්ට මගේ code එක දෙන්න පුළුවන්. වෙන කාගේ හරි code එක තියෙනවා නම් ඒක ඔයගොල්ලෝ යාළුවෙක් code එක තියෙනවා නම් ඒක දෙන්න පුළුවන් මෙතනට. ඒක නතර register වෙන්න බෑ site එකට. ඉතින් මගේ invitation code එක නැත්තම් වෙන කාගේ හරි invitation code එක තියෙනවා නම් enter කරලා හරියට ඔය register now කියන tab එක තමයි දෙන්න ඕනේ. ඉතින් මම දැන් register වෙලා ඉන්න හින්දා මම දැන් මෙතන login කියන එක දෙන්න. දැන් මගේ login form එක නම් මෙතන. ඊට පස්සේ මගේ accounts details save වෙලා තියෙනවා. ඔයාලා මෙතන පේනවා verification code එක. මෙතන මෙන්න මේ captcha එකේ තියෙන ඉලක්කම් ටික මෙතන type කරන්න තියෙන normal captcha එකක් වගේ. ඉතින් මට ඉලක්කම් ටික type කරලා මෙන්න මෙතන login කියන tab එක දෙන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ login successfully කියලා මෙතන මෙහෙම pop up එකක් එනවා message. ඊට පස්සේ අපි යනවා අපේ dashboard එකට. තව මෙන්න මේ දවස්වල event එකක් තියෙනවා. ඔයාලා USDT 108ක් deposit කරුවොත් USDT 40 commission එකක් වෙනවා. ඉතින් මේකේ deposit කරන්න දැම්ම නම් බය වෙන්න එපා. මේකේ deposit දෙන්න කිසිම බයක් නැහැ. ඔයාලා වෙන .com කියන domain name එකකින් run වෙන්නේ. ඉතින් මෙච්චර දවස් මේක payments දුන්නා. ඉතින් ඔයාලා මේකේ බය නැතුව deposit කරන්න පුළුවන්. ඔයාලා කැමති නම්. ඒ වගේම දැන් මෙන්න තමයි main part තියෙන්නේ. ඔයාලට මේකේ හොඳ commission එකක් earn කරන්න පුළුවන්. මේ coin shuffle කියන එකෙන් තමයි මේක earn කරන්නේ. ඉතින් coin shuffle කියන එක ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙහෙම.
දැන් මෙන්න මෙතන මෙතන හෝම් කියන ටැබ් එක වල ඉන්න ඕනේ මුලින්ම ඊට පස්සේ මෙන්න මෙතන ඇන්ස් කොයින් ෂෆල් කියන එක උඩ ක්ලික් කරගෙන ඊට පස්සේ පහළට එනවා මෙන්න මේ වගේ මැසේජ් එකක් ඊට පස්සේ ඔබ අපිට මෙතන හතරෙන් තැනට තියෙන USDT කියලා USDT කියන තැන මෙතන join in කියන ක්ලික් කරන්න ඔකට දැන් මේක කරන්න තියෙන්නේ ඕගොල්ලන්ට දැන් මෙතන තුනක් මෙතන මගේ බැලන්ස් එක දැන් මම coin shuffle වෙන දැම්මා පැය 12න් 12ට coin shuffle වෙන දාලා දාන්න තියෙන්නේ ඕගොල්ලන්ට පැය 12ක් ඉරුණාම මෙන්න මෙතන පෙන්නේ ඕගොල්ලෝ රෙජිස්ටර් කරන බැලන්ස් එක ඕගොල්ලෝ USDT 3ක් විදියට ඉතින් ඕගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න දැන් total කියන එක දාලා මෙන්න දැන් join in කියන එක ක්ලික් කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයගොල්ලෝ 135ක කමිෂන් එකක් එනවා ඒ ඔයගොල්ලෝ තියෙන USDT 3ට ඉතින් දවසින් දවස කමිෂන් එක වැඩි වෙනවා ඉතින් shuffle කරන්න ඔයගොල්ලෝ පැය 12න් 12 ඉරුණාම පෙන්න ඔයගොල්ලෝ මම පෙන්නන්න shuffle කරන එක මෙන්න දැන් detail කියන tab එකට ගියාම දැන් මම shuffle වෙන්න දාලා තියෙන්නේ දැන් මම පැය භාගයකට කලින් shuffle වෙන්න දැම්මේ ඉතින් මට තව පැය 11මාරක් ඉන්න ඕනේ ඉතින් දැන් මගේ ඊළඟ shuffle එක දැන් ඉවර වෙන ළඟයි ඉතින් ඔයගොල්ලන්ට අපිට හොඳ කොමිෂන් එකක් ගන්න පුළුවන් මේ shuffle කියන section එකෙන් ඊට පස්සේ මම පෙන්නන මෙන්න මෙතන mine කියන tab එකට යනවා හරි mine කියන tab එකට ගියාම ඊට කලින් මම ඔයගොල්ලෝ මතක් කරන්න කැමතියි ඔයගොල්ලෝ emoney videos emoney on කරන්න කැමති නම් PC tips වගේ videos වලට කැමති නම් ඉතින් මගේ channel එක subscribe කරන්න තමයි කියන්නපා video එක like එකක් දාන්න ඉතින් ඒ වගේ මම ඔයාලට withdraw proof එකක් පෙන්නනවා කිව්වා මේකේ මම දැන් ඊට කලින් withdraw proof එක පෙන්නන්න ඔයගොල්ලෝ විශ්වාස වැඩි කරන්න ඉතින් දැන් මෙතන පේනවා මට යකු ෆොටෝ එක තමයි මේ user use කරපු එක මට යකු ෆොටෝ එක මෙතන පේනවා දිනේ පෙරේදා 11 2021 7 මාසේ 11 USDT 30ක් 33ක් එයා ඊට කලින් මාසෙ ඉතින් එයා මාසෙන් මාසෙට USDT කියන රුපියල් 5000ක් විතර එයාට ගන්න ගන්න පුළුවන් වෙලා තියෙනවා මේකේ එයා රිෆරල් නැතුව ෆ්‍රී වැඩ කරලා තියෙන ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන එයා ඩිපොසිට් කරපු amount එක USDT 200ක් ඒ කියන්නේ ඩොලර්ස් 200ක් එයා ඩිපොසිට් කරලා තියෙනවා ඒ තරම් මේ සයිට් එකට විශ්වාසයි ඒ කියන්නේ මේ සයිට් එකෙන් එයා USDT ඩොලර් 200ක් ඩිපොසිට් කරුවාම ෂෆල් කරනකින් එයාට දවසකට coin USDT 4ක විතර දැන් මෙතන 1.8ක් තියෙන 4ක විතර ප්‍රොෆිට් එක ගන්න පුළුවන් නිකම්ම ප්‍රොෆිට් එක විතරක් දැන් මෙතන පේන එයාගේ මෙතන හම්බුන amount එක එයාගේ fee එක පොඩ්ඩක් කැපිලා ඊට පස්සේ මම පෙන්නන්නම් මෙන්න මෙතන මෙයාගේ අනිත් ඊට පස්සේ withdrawal record එකක් මෙතන තියෙන්නේ 7 වෙනි මාසේ 5 ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා එයාගේ withdrawal submit කරපු form එක address එක පේනවා දිනේ පෙන්නන්නම් මෙන්න මෙතන 2021 7 වෙනි මාසේ 5 ඉතින් මේක තමයි withdraw proof එක ඉතින් එයා මට යවපු එයා කිව්වා ඉතින් එයාට මේකේ වැඩ කරලා හොඳ profit එකක් ගන්න පුළුවන් වුණා කියලා ඉතින් එයා සති දෙක තුනෙන් මේකේ withdraw ගන්නවලු ඉතින් USDT 30 කියන හරියට වැඩ කළා ඊට පස්සේ දැන් මම ආ site එකට ගිහින් පෙන්නන්න මම නවත්තපු මම කියන්නම් දැන් මෙතනට mine කියන කොටසට ගිහින් මෙතන තියෙනවා sign කියලා කොටස sign කියන tab එකට යන්න ඕගොල්ලෝ ඉතින් මේකේ ඕගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලන්ට දවස් ගානේ කමිෂන් එකක් කරනවා දැන් මම දවස් දෙකක් සයින් වෙලා තියෙන්නේ ඉතින් ඔයගොල්ලෝ දැන් පේනවා මෙතන සයින් කියලා බටන් එකක් තියෙනවා ඔයගොල්ලෝ දවසකට එකපාරක් කියලා මේක සයින් කියන එක ක්ලික් කරන්න තියෙනවා දැන් මම සයින් කියන එක දෙනවා දැන් මගේ අද දවසේ තියෙන්නේ එතන අපිට USDT 0.3ක් හම්බ වෙනවා ෆ්‍රී දැන් සයින් කියලා එක මම ක්ලික් කරලා ඉතින් මෙතන සයින් එක සයින් කියලා වෙනවා ඊට පස්සේ දැන් මම ඒක ක්ලික් කරන් දැන් මම අද දින තියෙන එක ක්ලේම් කරන් තියෙන්නේ ඊට පස්සේ මම පෙන්නන මගේ දැන් amount එක වැඩි වෙලා ඇති 0.3ක් ඇඩ් වෙන්න ඕනේ ඊට කලින් මම පෙන්නන මේ රීචාර්ජ් ටැබ් එකෙන් තමයි ඔයාලට මේක ඩිපොසිට් කරන්න පුළුවන් ඔයාලට කැම්පේන් ඩිපොසිට් දාන්න පුළුවන් ඊට පස්සේ මම පෙන්නන මේකේ withdraw කියන එකට ඔයගොල්ලෝ මේකේ USDT 30න් තමයි කිව්වා වගේ withdraw දෙන්න ඕනේ TRC20 කියන එක මේ tab එක select කරලා තියන්න ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන wallet address එකේ ඔයගොල්ලෝ දෙන්න ඕනේ Binance TRC20 එකෙන් USDT wallet address එක Binance wallet address එකක් ඒ Binance account එක නැත්තම් Binance account එක හදාගන්න YouTube එකේ videos තියෙනවා Binance account හදන විදිය අලුතෙන් ඉතින් Binance account එක හදාගන්න ඒකෙන් ඔයාලට මේකේ ටග් ගාලා withdraw ගන්න පුළුවන් ඉතින් මේකේ මට මේකේ withdraw proof එක කෙනා කිව්වේ ගොඩක් වෙලා ගියේ නෑ කියලා withdraw වෙන්න fee එක පොඩි ගානකට කැපෙන්නේ ඉතින් මේකෙන් මම withdraw process එක මම මේක withdraw ගන්න පුළුවන් ගාම withdraw proof video ගේනවා ඔයාලට පේනවා ඔයාලා referral code එක මම ඔයාලට code එක type කරන්න කිව්වේ මුලින්ම register වෙනකොට මෙන්න මෙතන invitation කියන tab එකෙන් තමයි withdrawal මෙතන ඔයගොල්ලෝ invitation code එක ගන්න පුළුවන් ඊට පස්සේ ඒක මම click කරලා පෙන්නන්නම් invitation code එක ගන්න කොහොමද කියලා දැන් ඔයාලට පේනවා මෙන්න මේක තමයි මගේ code එක මෙන්න මෙතන පේනවා මගේ code එක ඔය මෙතන click කරුවාම copy කියලා එනවා ඔයාලා copy clipboard එක copy වෙනවා ඉතින් ඔයගොල්ලෝ ඒක අර අතනට දෙන්න තියෙන register වෙන එක නේ ඉතින් ඔය මේකේ
රිෆරල් සිස්ටම් එක ටොන් ලින්කෝ එක වගේම හොඳ රිපල් සිස්ටම් තියන එකක්නකින් වැඩිුවෙන ඉතිං මේක මේන්ම කරුන්ටි ඒක තමා ඉටසමම් පෙන්න්නම් මෙතන ඩීටල් කියනක ඔගල්බන්ගින් පෙන්න්න මගේ දැන් ශපල්ලටික ඔගලට මෙතින් පෙන්න්න පුළුවන් ඉටස් මෙත ඇසෙස්ට් කියනහට ගියොත් ඔගල් පේන මෙ වෙතන දැම්මගේ වෙලබල් බැස බැලන්සික විදශ තුනක් පෙන්නේ මම දැන් ඔකට මංවල් පෙන්න්න ක්ලේම් කරන දවසට තියනක ඒකතා බිදශ තුනක් දැම්ම තුටික ශපලන දාතින පොලියක් හැදෙන ඉතින් දුපයි දොලහ පොලි හම පස්සාමික වෙලබල් බැලන්සට එකතුවෙනවා ආය ශපල්කරුවම මෙතැන්ට යනවා එක ඉතින් හෙමත අප මේක වැඩ කරලා USDT කියන එක ඒන් කරන්න ්‍රී ඔගොල්ල මේක USDT 30ක් මයිනුර ගම්ම විද්‍රෝ ගන්නට වඩා වාසි මේක 30 තියලා ඒකට මවන්ට ඇඩ් කරලා හොඳ මවන්ටක් එක සැරේ ගන්නවා ඉතින් ඒක වාසි ඉතින් ඕගොල්ලට මට ප්‍රශ්න තිරන මේ විඩියෙන් ගැන කමෙන්ටේෂන් කමෙන්ට් දා අනිවාර්යෙන්ම කියන්නම් ඔයගොල්ලන්ට ප්‍රශ්න උත්තර දෙන්න ඉතින් මේ මෙතන ඔයගොල්ලෝ පේනවා මම දැන් මේකෙන් earn කරපු කමිෂන් එක විතරක් දැන් ඔයාලගෙන USDT 0.02ක් earn කරලා තියෙනවා ඉතින් මේක රෙජිස්ටර් වුණ දවස් ගන්නට ඉතින් මේක මේන්ම වැඩ ටික ඒක තමයි ඉතින් ඔයගොල්ලෝ මම withdraw proof පෙන්නුවා මේක කෙනෙක් මට යපු එයා මට මේ පෙරේද එව්වේ withdraw proof ටික ඉතින් ඔයාලේ coin shuffle ටික අර කියපු විදිහටම ගන්නට කරලා වැඩේ කරන්න පුළුවන් ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් subscribe කරන්න අවශ්‍ය කරන්න එපා වීඩියෝට like එකක් දාන්න ඉතින් මම මේ වගේ වීඩියෝස් දෙකටම ගේනවා ඉතින් මේ වගේ අලුත් emoney වීඩියෝ එකකින් හම්බෙමු එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු